Java Practical Coding Series එකේ next lesson එක start කරන්න තමයි යන්නේ. ඒ තමයි Java project එකක් කොහොමද GitHub එකට upload කරන්න කියලා. අපි මේ දක්වා develop කරලා තියෙනවා අපේ පරණ programs ඔක්කොම. අපි මේ programs ටික අපි upload කරමු GitHub එකට. එතකොට ඔයාලටත් ඔයාලා computer එකට මම මේ develop කරපු හැම code එකම up to date code එකක් upload කරලා තියාගන්න. Okay. අපි එහෙනම් කොහොමද මේක කරන්න කියලා බලමු. මේකට ප්‍රධාන වශයෙන්ම ඔයාට අවශ්‍ය වෙනවා GitHub login එක. සමහර විට ඔයාලට GitHub login එක ඔයාලට තියෙන්න පුළුවන්. නැත්නම් මම කියලා දෙන්නම් කොහොමද මේ GitHub login එක හදන්න. හරියම ලේසි. Okay. ඔයාගේ email එක වාට මේකට අවශ්‍යයි. අපේ email එක codecompile.academy@gmail.com. right. බලමු අපේ email එක available ද? ඔව්. password එකත් අපි enter කරමු. right. create the account. අපි සේව් කරමු පාස්වර්ඩ් එක අපිට ඊමේල් එකට අවිල්ල තියෙන්න ඕනේ කෝඩ් එක බලමු. ඕකේ අපි ඊමේල් එකේ මේ කෝඩ් එක දෙමු. right. එතකොට අපි මේක student login එකක් විදිහට යමු. easy just me continue. right. so just select auto collaborating coding, project management, something and community. Okay, අපි යන්නේ free version එකේ continue for free. ඔයාලට ඔයාලගේ university සමහරට license versions ගන්න පුළුවන්. ඔයාලා university එකත් එක්ක discuss කරලා බලන්න. Okay, ඔයාලට පේනවා ඇති අපේ GitHub login එක create වෙලා ඉවරයි. දැන් අපිට තියෙන next step එක තමයි මේ steps වල ඔයා sign in වෙලා තියෙනවා, sign up වුණා. එතකොට create repository. අපි මේකෙදී හදන්න ඕන repository කියලා එකක්. ඒක මෙයා තමයි අපේ project එකට අපි clone කරලා ගන්න. ඒක මෙයා තමයි central එක. නැත්නම් මේ repository එකට හම්බ වෙන URL එක. ඒ URL එක තමයි ඔයාලත් use කරන්න ඕන ඔයාලගේ machine, ඔයාලගේ computer එකට මම මේ develop කරපු project එක ගන්න. Okay, එහෙනම් අපි create repository button එක උඩ click කරමු. ඔයාලට පේනවා ඇති අපි මේකට repository එකට නමක් දෙන්න ඕන. අපේ project එක නම මොකද්ද? Java basic training. මම කැමති ඒ නම use කරන්න. Java basic training. description එක ඕනේ අපිට මේක license මේක free version හින්දා අපිට හැම වෙලෙම public repository එකක් තමයි use කරන්න වෙන්නේ. ඔය paid හරි වලට license version එකක් හම්බුනොත් private repository maintain කරන්න පුළුවන්. okay add readme මම add කරනවා. that's it. හරි ලේසි. මම repository එකක් create කරා. ඔයාලට පේනවා ඇති මේක create කරාට පස්සේ ඒගොල්ලෝ අපිට දෙනවා මේකට වෙනම URL එකක්. ඉතින් https ඔයාලට මේක copy කරන්න පුළුවන් මේ බටන් එක click කරාම මේක තමයි ඔයාගේ URL එක. මේකට .git කියලා තමයි එන්නේ. okay right. මෙන්න මේ URL එක තමයි අපිට අවශ්‍ය වෙන්නේ අපේ project එක GitHub එකට push කරන්න. okay ඉතින් අපි මේකදී යන්න ඕන දැන් Eclipse එකට. project එකේ අපි මේක හදලා ඉවරයිනේ. repository එක. දැන් Java project එක තාම තියෙන අපේ local PC එකේ. මම මේක cloud එකට දාන්න ඕන. right. ඒතකොට මේකෙදි අපි දැන් ඉන්නේ package explorer එක. අපි දැන් configure කරන්න ඕනේද අපි වෙනම perspective එකක් open කරගන්න ඕනේ. ඒකට අදාළ GitHub එකට අදාළ perspective එක. ඒවට පෙන්නති perspective ගියාම window වල මෙතන තියෙනවා git කියලා. ඒතර මේක ඉතින් open වෙනවා. ඔයාලට පේන මේ icon එක මෙතන ඇවිල්ලා තියෙන git එක. ඒතර Java perspective එකට යන්න ඕන නම් Java එකට click කරන්න. මම හිතනවා පැහැදිලි කියලා. මම ආයි GitHub එකට යන්න ඕන නම් මෙතන git එකට උඩ click කරනවා. okay දැන් මගේ repository එක ඔයාලා දන්නවා. මෙතන මම හැදිලා තියෙන්නේ. මම ඒක already copy කරගත්තා මේ URL එක. දැන් මම මේක මගේ repository එක මගේ local PC එකට configure කරන්න ඕන. ඒතර ඔයාලට පේන ඇති මේක clone a git repository කියලා තියෙනවා. මේකට click කරන්න වගේ මම already copy කරලා තියෙනද මේ automatically paste කරගන්නවා GitHub. ඔයාගේ username password එක මෙතන දෙන්න ඕනේ. ඔයාගේ username password එක තමයි මගේ username එක code compile academy password එක දෙන්න. okay ඒක detect කරගත්තා නේද? ඒතර main එකට තමයි මේක connect වෙන්නේ. main branch එක mode name is origin
මේ ඩිරෙක්ටරි තියෙන මෙතන තුමින්ද git Java basic training මේක finish කරමු. දැන් අපේ repository එක අපේ GitHub එකේ තියෙන repository එක මම මගේ Eclipse එකත් එක්ක configure කරා. දැන් ඔයාලට පේන ඇති අපේ branches ටික තියෙනවා, remote එක තියෙනවා, remote track එක තියෙනවා, main එක තියෙනවා. right? දැන් අපි බලමු මගේ project එක කොහොමද GitHub එකට push කරන්න කියලා. මේ මෙතනදී අපි දැනගන්න ඕන පුංචි දෙයක් මොකලත් එක්ක කතා කරන්න මෙතනදී. මේ GitHub එකේ දැන් අපි උදාහරණයක් විදිහට දැන් හැදුවේ remote repository හදලා තියෙන්නේ. ඒ තමයි මෙතනදී අපි sign up වෙලා Java basic training කියලා හදලා අද repository URL එක. ඒක අපි දැනට කරලා තියෙන්නේ. අපි workspace එක මෙතන තියෙන අපේ Java project එක. right? ඒත් අපි දැන් clone කරානේ. දැන් මම clone repository කියලා clone කරා. දැන් මගේ workspace එකට අපේ Java basic training repository එකත් ඇවිල්ලා තියෙනවා. අපි මම තාම මගේ project එක අපේ GitHub එකට push කරලා නැහැ. අපි ඒකට කරන්න අපි මේක add කරලා commit කරලා ඊට පස්සේ තමයි මේක push කරන්න. ඕක තමයි scenario එක මෙතනදී වෙන්නේ යන්නේ. ඉතින් මේ project එක අපි කොහොමද බලමු මේක push කරන්න. දැන් මගේ Git repository අවශ්‍ය දේවල් ටික කරලා ඉවරයි. දැන් මම ආයෙ යනවා Java perspective එකට. දැන් මම කියනවා දැන් project එක අපේ steps ටික අපි follow up කරමු. ඒතර මම කිව්වා open eclipse access clone මේකත් කරා. දැන් අපි කරන්න තියෙන මොකද්ද? මේක GitHub එකත් එක්ක share කරගන්න ඕනේ. okay? right මම එකට කරන්නේ right click කරලා team කියලා තියෙන option එකක් ඒක share project. share project කිය මෙතන වගේ repository අපි දැන් කලින් clone කරගෙන ඉඳන් මෙතන list down වෙලා තියෙනවා. okay? right. දැන් මම මේක select කරනවා. select කරාම automatically project එකත් එක්ක මෙයා target කරගන්නවා. මේක මම කියනවා finish කරන්න කියලා. right? ඔන්න දැන් අපේ project එක අර හදපු අපේ clone කරලා හදාගත්ත repository එකත් එක්ක දැන් share වුණා. හැබැයි මේක තාමත් අපේ GitHub එකට ගිහිල්ලා නැහැ. ඔබ ඒක refresh කරලා බලන්න තාමත් තියෙන්නේ readme file එක විතරයි. okay? අපි බලමු කොහොමද මේක එහෙනම් GitHub එකට push කරන්න කියලා. අපි ඒකට ආයෙ යනවා Teams එකට. Teams කියම අපට පේනවා දැන් උගක් options ඇවිල්ලා තියෙනවා නේ. එතකොට මේකෙදි කරන්න ඕන commit කියන option එක තමයි මුලින්ම මම image එකක් දැන් පෙන්නුවේ. ඒතර commit එක තමයි මුලින්ම කරන්නේ. ඒත් commit කරාට පස්සේ තමයි push කරන්නේ. දැන් මේ commit කරන එක අපි කරන project එක. එතකොට මේ commit එක දැන් මම කියනවා Java basic training code commit. okay? ඒකට තමයි මේ ටික මගේ දැන් මේ තියෙන ඔක්කොම data files ටික Java programs එක මම මේක staging section එකට දානවා. ඊට පේන ටික දැන් මෙතන add වෙනවා. ඔන්න ඔක්කොම files ටික ඇවිල්ලා තියෙනවා. දැන් මට තියෙන මේ commit කරන්න. මේක commit කරා. yes. දැන් මේක commit වුණා. හැබැයි මේක commit වුණේ අපි local repository එකට. නිසා remote repository නෙවෙයි. අපි ආ refresh කරලා බලමු මම කියන්නේ නැද්ද කියලා. අපිට පේනදී තාමත් එහෙමයි. දැන් code එක local repository එකට commit වෙලා තියෙන්නේ. image එක විදිහට ගත්තොත් මේ තියෙන local repository. okay දැන් අපි එහෙනම් මේ code එක commit කරලා ඉවරයි. අපි මේක push කරමු. අපි project එකට right click කරලා team remote push push to origin කියලා අපිට දෙන්න පුළුවන්. අපි මේකෙදි දෙන්න ඕනේ username එක. ඒතර මේක username එක password එක උනාට මෙතනදී විශේෂ දෙයක් තියෙනවා. අපි සාමාන්‍ය username එක දීලා බලමු මොකද වෙන්නේ කියලා. දැක්කද? එයා ඒක ඩිටෙක්ට් කරන්නේ නැහැ. ඒකට හේතුවක් තියෙනවා. අපිට මේ වගේ වෙලාවට දැන් මේ කෝඩ් එක අපි සේව් කරන්න නෑනේ රිමෝට් එකට. ඒතර අපි username password enter කරා කියලා එයා allow කරන්නේ නෑ රිමෝට් එකට මේක push කරන්න. ඒතර මේ වගේ වෙලාවට අපට අවශ්‍ය වෙනවා token එකක් generate කරන්න. අපි ඒකට කියන personal access token. personal access token එක තියෙන්නේ ඔයගේ login එකේම GitHub එකේ settings කියන section එකේ developer settings කියන option එකේ තමයි තියෙන්නේ personal access token. අපි බලමු කොහොමද token එක generate කරන්න කියලා. දැන් මගේ project එකට මගේ login එකට ගිහිල්ලා settings එකට යන්න මෙතන ඔයගොල්ලන්ට right click ඕන එකේ තියෙනවා
setting. So මේ settings එකේ වෙන්න මේ option එකේ left side එකේ තියෙන යටම තියෙනවා developer setting එක. එතන developer setting එකට පෙන්නදී personal access token man token classic එක select කරනවා. මම කියලා generate token. okay. එතන මේ අපේ classic existing one එක ගන්නවා. ඒක මොකක් හරි eclipse token වල මොකක් හරි ගන්න නමක් දෙන්න ප්‍රශ්නයක් නැහැ. නම ආදාළ වෙන්නේ නැහැ. අපි ඊට පස්සේ මේක අපි repository create කරන්න ඕනේ. මේ ටික දුන්නා full control private repository access commit ඔන්න දෙන්න ඕනේ. ඒතකොට තමයි පුළුවන් commit access status deployment public repository access මේ විදිහට අපි මේ permissions allow කරන්න ඕනේ මේ token එකට. after that finally මේක generate token කියලා ගන්නවා. මේ token එක මම copy කරගන්නවා. මෙයා තමයි මගේ password එක දෙලා ගන්න වෙන්නේ. okay. ඔය එක දැන් මම copy කරගත්තනේ. මම දැන් යනවා project එක right click කරලා push to origin කියලා දෙනවා. දැන් මම මගේ username එක දෙනවා as usual code compile academy password එක දෙන්නේ අර token එක. බලමු දැන් පුළුවන්ද කියලා. දැන් ප්‍රශ්නයක් නෑ නේද? දැක්ක නේද? දැන් මෙයා කියනවා push to java basic origin එකට මේක push වෙලා තියෙන්නේ. මේ තියෙන URL එකත් එයා පෙන්නලා තිනවා මෙන්න මේ java basic training.git repository එක code එක අපි commit කරපු code එක push වෙලා තියෙනවා. අපි refresh කරලා බලමු. අපි ආයෙසරයක් අපේ repository ගිහලා බලමු මේ කියන්නේ ඇත්තද කියලා. right. මේ තියෙන මේක repository right. දැන් පෙන්නනෝනේ java basic training. ඔන්න මේක තමයි මම ඔයාලට දැන් කිව්වේ අපේ project එක දැන් cloud එකේ ඔයාලට online මග් කරපු project එක බලා ගන්න පුළුවන්. ඔයාලට Eclipse එකට download කරලා ඔයාටත් මේ code එක work කරන්න පුළුවන්. ඉතින් හැම code එකක්ම මෙතන තියෙනවා one by one. තව ඉස්සරහට අපි කරන codes උත් මේකෙම තියෙනවා. මම ඔක්කොම codes එක commit කරලා push කරන්න. ඉතින් මම basic දෙයක් තමයි කතා කරේ. Java projects කොහොමද GitHub එකේ maintain කරන්නේ මේක හරිම සරල දෙයක් practice කරද්දී අපි අලුතෙන් නම් ඔය GitHub වල චුට්ටක් ඉඳ පුරුදු වෙන්න වෙයි. okay. ඔයාලා දැන් මේ project එක ඔයගලන්ගේ machine එකට ගන්න ඕන නම් මම ඒකත් දැන් කියලා දෙන්නම්. දැන් මගේ project එක තියෙන ප්‍රශ්නයක් නැහැනේ. දැන් ඔයාලට මේ project එක ගන්න ඕන නම් කරන්න තියෙන්නේ මේකෙදි right click කරා නැත්නම් මෙතන file ගිහලා import දෙන්න. නැත්නම් right click import project කියලා select කරන්න. import. එතකොට ඒකේදී ඔයා select කරන git. okay. git project from git. දැන් මගේ නම් machine එකේ තියෙන හින්දා මට මේක දිගටම ඉස්සරහට යන්න බැරි මම අපේ steps එක කියලා දෙන්නම්. මේක next යන්න. ඒතර clone එක කරන්න ඕන. ඔයාගේ local එක ගන්න මගේ project එක තියෙන්නේ cloud එකේ. right? remote එකේ. ඒතර මම ඔයාලට clone URL දෙන්න ඕන. ඒතර මොකද්ද මේ URL එක? URL එක තමයි මෙන්න මේ URL. මම මේ ඔක්කොම description section එකේ mention කරලා තියෙනවා. ඔයාලට ඒකෙන් ගන්න පුළුවන්. මේ තියෙන. ඒතර මේ project එකට දාලා URL එක තමයි එතන තියෙන්නේ. මෙතන මේකෙන් නම් ඔයාලට ගන්න බෑ. back යන repository යන repository තමයි copy කරලා ගන්න ඕන. right? ඒතර ඔයාලට හොයාගන්න පුළුවන් code compile academy කියලා මේ search කරාම මේ තියෙන URL එක අපේ project අපේ GitHub login එකේ code compile academy. so ඊට පස්සේ repository section එක ගියා බලා ගන්න පුළුවන් තියෙන projects මොනවද කියලා. ඊට පස්සේ මේ code එක copy කරගන්න මේ URL එක copy කරගෙන ඔයාගේ Eclipse එකට ඇවිල්ලා අර import කරන project section එක දෙන්න. ඊට පස්සේ ඔයාගේ project එක ඔයාගේ GitHub login එකේ username password එක දුන්නා නම් ඇති. ඒකට token එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. මේකට මම උදාහරණයක් මගේ එකටම දැන් ගන්නවා නම් compile password එක ඔයාගෙන් password එක දෙන්න. එතකොට token එක නෙමෙයි මෙතනට අවශ්‍ය වෙන්නේ. next. එක නේද? එතකොට යාට project එකේ token එකක් අවශ්‍ය නැහැ push කරද්දී. ඔයා write කරන්න තමයි ඒක අවශ්‍ය වෙන්නේ. මේකට අවශ්‍ය නැහැ. දැන් මම project එක already තියෙන හින්දා තමයි මට මේක ඉස්සරහට යන්න බැරි. ඔයගලන්ට හැබැයි මේ project එකේ නම වගේ workspace එකේ නැත්තම් ඔයාට ඉස්සරහට යන්න පුළුවන්. මේක create කරලා වගේ machine එකට import කරගන්න පුළුවන්. ඔන්නෝම තමයි GitHub එකෙන් කොහොමද Java project එකක් අපි repository එකට push කරන්න කියලා. අපි මුලින් ඉඳන් discuss කරා මම පුංචි
මතක් කිරීමක් කරන්න මුලින්ම ඔයගොල්ලෝ sign up වෙන්න ඕනේ, sign in වෙන්න ඕනේ. ඊට පස්සේ repository create කරන්න ඕනේ GitHub එකේ copy කරගන්න URL එක. ඊට Eclipse Workspace එකට ගිහිල්ලා ඔයා GitHub perspective එක open කරන්න. ඒකෙන් ඔයා clone කරගන්න පුළුවන් repository එක. ඊට පස්සේ project එකට ගිහිල්ලා change කරලා perspective එක team share project කියලා ඔයාගේ select කරන්න වගේ repository. ඊට පස්සේ ඔයාට පුළුවන් මොකද push කරන්න වගේ project එක. පුෂ් කරන්නේ නැද්ද ඔයාලට ප්‍රශ්නයක් ආවට මතක ඇති. අපිට username password දුන්නට push කරන්න දුන්නේ. අන්න ඒකට අපිට අවශ්‍ය නැහැ token එකක් generate කරන්න. ඒක generate කරන developer setting ගිහලා personal access token එකකින් token එකට ගිහලා generate කරලා next ඔයාලට පුළුවන් ඒක use කරලා අපි commit and push show commit කරන්න පුළුවන් කොහොමද already push කරන්න පුළුවන් ඊට පස්සේ වගේ remote එකට. දැන් මම අන්තිමට කියලා දුන්නා project එක කොහොමද අපි import කරගන්නවා වගේ machine එකට right click කරලා නැත්නම් file ගිහලා import කියලා වගේ මම වගේ project එකේ දෙන repository URL එක දුන්නා. ඔයාගේ GitHub එකේ username password දුන්නා import කරලා project එක use කරන්න පුළුවන්. okay මම හිතනවා ඔයාලට අද අලුත් දෙයක් ඉගෙන ගත්තා. ඔයාලා already දන්නවනම් කමක් නැහැ. refresh කරගන්න. okay අපි ඊළඟ session එක තියෙන operators අපි already කලින් session එකේ discuss කරා අපේ quiz session එක. දැන් අපි operator session එක මම ඉස්සරහට මේ විදිහට commit කරගෙන යන්නම් project මගේ changes ටික අලුත් codes ඔක්කොම commit කරලා push කරන්න. ඔයාලට ඒවත් use කරන්න පුළුවන්. එහෙනම් අපි next session එකේදී හමු. බොහොම ස්තුතියි.